කාලයත් එක්ක අපේ ජීවිත හිතපු නැති විදිහට වෙනස් වෙනවනේ. ඉතින් ඒ වෙනසකට මුහුණ දෙන්න ඕනේ. ඒක හරිම සාමාන්‍ය දෙයක්. ගෑනු ළමයෙක්ට විවාහය කියන්නේ අන්න ඒ වගේ අත්දැකීමක්. ගෙදරක ආදරෙන් හැදී වැඩුණු දුවෙක් දවසක තවත් ගෙදරක අම්මා කෙනෙක් වෙනවා. ශනුද්‍රි ප්‍රියසාද්. ඇයත් දැන් අක්කලා දෙන්න වගේම සුන්දර යුග දිවියකට ඇතුල් වුණේ පසුගිය දවසකයි. ෂනුගේ වගේම දිනේෂ්ගේ විවාහය ගැන බොහෝ දෙනා කතා වුණේ ඒ තරම්ම ඒ දෙන්න හරිම ආදරණීය නිසානේ. කොහොම හරි සමාජ මාධ්‍ය ඇතුළෙත් ගොඩක් දෙනෙක්ගේ කතාමය වුණු මේ විවාහයෙන් පස්සේ කවුරුත් දන්න හඳුනන වෝල්ගා පිටක් වෙනස් විදිහක සටහනක් මේ අලුත් යුවළ වෙනුවෙන් එක් කරලා තිබුණා. බලන්නකො එදා දවසේ ගොඩක් සතුටු වුණු ඇය එක් කරලා තිබුණු ඒ සටහන මොකද්ද කියලා. මම දැකපු ලස්සනම වෙඩින් එක. ශනුද්‍රි ප්‍රියසාද් ඇත්තටම එදා ඔයා ලස්සන සුරංගනාවියක් වගේ. මම ඈතට වෙලා ඔයාලා දෙන්න දිහා බලන් හිටියා. සතුටු කඳුළු පෙන්වන්න බැරි නිසා රෑ වෙලා තමයි ළඟට ඇවිත් සුබ පැතුවේ. ඔයා ගොඩක් මහන්සි වෙන ආදර්ශමත් ගැහැනු ළමයෙක්. ඔයා දන්නවා හැමදාම මගේ ආශිර්වාදය ඔයාලා දෙන්නට තියෙනවා කියලා..